ආයුබෝවන් පුතේ සුභම සුභ සන්ධ්‍යාවක් වේවා හැමෝටම ආයුබෝවන් සර් ආයුබෝවන් සර් කල්තල්ඩක් වේවා සර් හරි ඔන්න පුතේ අයිලෙන්ින් ආයතනයේ ශිෂ්‍යත්වයේ පන්තිය තුන වසරේ කුංජි පැටවුන්ගේ පන්තියේ අද ගණිත පන්තිය දවස හරිද ගණිත පන්තිය දවස ඉතින් අලුත් අවුරුද්දේ 2022 අවුරුද්දේ ඉස්සෙල්ලාම ආයි ලර්නින් එකෙන් මම ඔයාලව හම්බෙන්නේ හරි එහෙනම් ආයි ලර්නින් ආයතනයේ කාර්ය මණ්ඩලයේ සියලු දෙනාම වෙනුවෙන් සර් කුංචි ඔයාලට ඔයාලගේ පවුලේ හැමෝටම සියලු දෙනාටම සුභම සුභ අලුත් අවුරුද්දක් වෙන්න කියලා අද ඔන්න ඔයාලට ප්‍රාර්ථනා කරනවා හරි ඔයාගේ අම්මා තාත්තා හැමෝම සතුටින් ඉන්න ඕනි වැඩ කරන්න ඕනි මොකද අලුත් පන්තියකට ඇවිල්ලා දැන් ඔයා ඉන්නේ ඉස්සෙල්ලා වගේ අනේ බෑ කම්මැලි අයියෝ බඩරිදෙනවා බඩගිනි කියලා ඉදිමතයි කියලා එහෙම ඉන්න බෑ දැන් වැඩ කරන්න ඕනි එහෙනම් හරි මම ටියුට් එකක් දැම්මා ගෲප් එකකට ගත්තද ගත්ත කට්ටියකෝ කලත්මා අද අද අවශ්‍ය නැහැ මොන හරි ගමික කතාරන්නක පැටියු ටියුට් එක ආවේ නෑ ආවේ නෑ මේ බලන්න මේ සයිමි අතේ තියෙනවා මේ ඕම් බලන්න සයිමි පෙන්වන්නකො ඔන්න සයිමි හරි මාත සයිමි කතා කරන්න පැටියු සයිමි සර් ඔව් ඔන්න සයිමි අතේ තියෙනවා නිබන්ධනය සර් දාප් එක සර් හිමාසට ඇවිත් නෑනේ හිමාෂ දෙසැම්බර් ගෲප් එකේ ඉන්නවද ආ ඉතියා සර් ආ දෙසැම්බර් අන්තිම වෙනකම් ආ මුදල් ගෙවලා මුදල් ගෙවුවද ඔව් සර් ගෙවුවා දෙසැම්බර් මාසේ දැම්මා ඔව් දෙසැම්බර් මාසයකට තමයි දුන්නේ ගෲප් එකේ නැති වෙන්න බෑනේ මම හැමෝටම දැම්ම නිබන්ධනේ ආයතනයෙන් දාලා තිබ්බා ගෲප් එකට දැන් මේ ලින්ක් එක ආපු ගෲප් එක චුට්ටක් බලන්නකෝ පොඩක් උඩට ගිහිල්ලා නිබන්ධනේ ඇති එහෙම නැත්නම් මම ක්ලාස් එක ඉවර වෙනකොට ගිහිල්ලා බලත් මේ ආය දාන්නම් ලින්ක් එක දැන් ක්ලාස් එක මේ නිබන්ධනේ එහෙම වුණොත් ගමු අපි ආ මේ හරි අනිත් අය ගාව තියෙනවද गणित लिया හැමෝම ගන්නකෝ අපි නිබන්ධනේ ඊළඟ දවසට ගමු හැබැයි හෙටනම් තියෙනවා හෙට අපේ මව්බස පන්තිය හරි පරිසරය පන්තිය හරි තියෙනවා ඕකේ තියෙනවා ගණිතයයි මව්බසයි පරිසරයයි කියන විෂයන් තුනම සර් කරන්න හරි ඒක නිසා මේ නිබන්ධනේ ගන්න විෂයන් තුනම තියෙනවා ඕකේ හරි මොන හරි ගැටලුවක් තිබ්බොත් සර්ගේ නම්බරයට කතා කරන්නකෝ හරි දැන් අවශ්‍ය නැහැ අද දවසට අවශ්‍ය නැහැ අපි වැඩ කරගෙන යන්න හරි එහෙනම් කුංචි මැඩව එකතු වෙලා අපි චූටි වැඩක් කරමු ගණන් වැඩක් හරිද හරි පුතේ ඔයා දන්නවද මොනවද සංඛ්‍යා කියන්නේ කියලා මොනවාද පුතේ සංඛ්‍යා කියන්නේ संख्या
अरे देखा वसरे लिए पु संख्या के ना कतार कर लगा लेंगे हम बोलते क्या लिए ना माँ मैं किये दला माय इस पहा अन्ना बैठी हो मामा मैं क्या ले हुआ अपुरे इस पहा इतना कोटे मैं अपुरे लिया कु मेंना मिया इलाक का मेंना लिया कु मिया ने नमक किया ना माँ अपुरे लिया कु मिया ने नमक किया ना मिया ने किया नमक बाजे
पहे पंतिया के आना पड़ना वाला आते के इलाका में पहे बात आता करने वाला एक यानी दादा हाँ इधर ला अक्षय रखवा सॉरी दादा इधर ला नमदास सॉरी आनुला वदास नमस्य आनुला में इधर पाता करने अरे अन्नाय भी ये टा तमाय सांकेया पाद में विसित में यानी तूने बस में अपे प्राथमिक हरि दे इतना कुछ है देंगो यार तो पुलवां के इंदौरी हरि दे बालान तो पुलवां तक यार दारुवाट है एक क्या देखा पांती वाले इधर दें तुमने डे प्रमोशन में ने दारुवाट है पुलवां तो बालान ने एकात नवसी आनु नामे आता तर दिए ने एकात नवसी आनु नामे आता तर दिए ने ओने म संख्या वा लिया ना पुलवां के इंदौरी अकुरेंग एक है तमाई दारुवांगे हैदेन्न ओनी देंगो ये इन्ने दारुए कुड़ा हरे इतिंग आपने पालनु एक हरे द दें तूने टा दादा अन्ने पुलवांदे बेपैत तकिला तूने टा क्या नी तूने एगी सी या नवसी आनुला में ततरेवा पुलवांगे नी एक लियान्न ओनी लियन क्रमे आती है ना एक क्रमे डे लियान्न ओनी ए दे वाल्टी का ගණන්පොත ඇරගෙන මෙන්න මේ වැඩේ කරන්න. හරි. මුඩිම ලියන්න. හරි අද දිනේ දාන්න. අද ඇවිල්ලා අලුත් අවුරුද්දා පරණ ඉඳන් වැඩේ 20යි 22 1යි 1. 20යි 22 1යි 1. එක ලියන්න ඔයා. පහත वाकू है पूरा वाक पाँच तर वाकू है पूरा वाक ने किया लिया गाने में इससे लाम अड़िरूला कलंगटे गाने अड़िरूला तीनों लामेक्का होती है ना आयु तो सेट्टे अड़िरूल है दम में वाडुबासुन ने का आयु तो दिया ना नहीं कारों के आयु तो दिया ना नहीं अम्मा अड़िरूला पूरा අඩිරූල මකන කෑල්ල මක්ක එහෙම නෙමෙයි ළමයි කියන්නේ මක්කේ මක්කේ නෙමෙයි කොක්කේ නේද ඒව නැහැ හරි වචන උච්චාරණය කරන්න මකනය මකන කෑල්ල ආ කෑල්ලක් අපුවා මකන කෑල්ල කියනවා නේද සාමාන්‍ය අපි එහෙම කියනවානේ හැබැයි මක්කේ එහෙම කියලා කියන්නේ පා හරි ඊට පස්සේ අඩිරූල මකනය පැන්සල් ඒව තියෙන්න ඕන ළඟට දැන් ලියාගන්න මේ ඔයාගේ කොටි රූල් පොතේ लिया करता से
अरे मैंने वाक्य याद कर लिया है मैंने मैंने लास्ट में आरे बोला दिया नोट हाँ मैं आधा आधा इतराई के वाक्य याद है आधा इतराई इतराई के याद है नहीं अरे जा हाँ आई थी आने का आरे बोला दिया नोट लगा नहीं पाओ मेरे पास से मैं पैसे तीरो पाने के लिए आते तीरो आप ऊंची पढ़ी-पढ़ी तो नाक इधर दिखाएंगे कि मैं तीर व्यापार ले इतनों ने का सांपूर ने मैं मेहनत करा ले ओम अरे व्यापार से हाँ मैं नहीं देखा हाँ वही इधर कहाँ रहा नहीं रहा नहीं लखोटा नहीं मैं दिल्ली में दिल्ली में क्या ये माइक के ऑफ करने का डर कराने को अरे वही इधर कहाँ मैंने लिया ना संख्यांकय लसन एक हाँ इतने में इधर में पैसे पाले में नहीं है कटिया अन्य मामले हुआ हाँ बैंक वाले आते हैं में के इस्तेमाल में के संख्या नाम है लिया हमने अन्य माम पढ़ी रात कहाँ थी हुआ वह इधर कहाँ ना वर्षों ने वह लिया इधर पास से माम इतने लिया ना माम अनुतुने हाँ बैंक वाले में के संख्या के में इतने लिया अरे पैर ने विलावती है ने अम्मा जुट्टा दरवाजा भी इधर के ना मैं वैरी इधर सपोर्ट करा अरे मैं देखा वसर ये वा कामन है तूने वसर टेकी इधर वसर मामा आये इधर नहीं है ना माँ तिस्पाहा उन्नो यहाँ मैं तेरे तिस्पाहा लिया माँ मैंने मैं तेरे लिया मैं दाहा नामी है वो यहाँ मेरे पैसे लिया अरे वह इधरा नाशन है धाना में लिया हुआ अपने लिया हुआ अरे इधर बस से और ना तेरे लिया अरे पांच सत्तर अरे यात्रा पुरवान ने पा एक यानी यात्रा ता हराहर इधर कहाँ ने पा तावा पहाड़ ने तीर हाँ मेडिकल कतार कर लाइन अरे जहाँ उत्तर लिया
මෙතන කියන්නේ 93 කියලා මේ පේන්නේ නැද්ද මෙතන 93 ලී 93 කියලා නෙමෙයි 93 මෙතනින් 93 ලියන්න ඕනේ මෙතන 93 අකුර ලියලා තියෙන පේන්නේ නැද්ද ඉස්සලා මේක ලියලා හිටපො මේක ලොලු මම හරි ඔව් අන්න මේ 54 නේ එච්චරයිද को एक्सक्यूज मी सर मैं माइक ऑन करनी सब बोर्ड के पहली ने पेन तो यानवा तो कोड़े लिया करना मारू प्रायोगिकसूपह දැන් බලන්නකෝ මෙන්න මෙහෙම ලියලා තියනවාද කියලා ඔන්න ඔහම ඔහම ලියලා තියනවා පැඩේ ඔය වැරදි 80 වෙනමයි 5 වෙනමයි ලියන්න ඕනි 85ට හැබැයි ඔක ඔහම නොලියන තරක් තියනවා සර් එතෙන්දී කියන්න 85 ඊට පස්සේ බලන්නකෝ මෙතන मेन मेतन लियन विधि मट एवाद हरियर टाइप
එක්කෙනායි වල තියෙන්නේ. ඕ මෙතනට එන්නේ 19. හැබැයි මෙහෙම ලියන්නේ නැහැ. මෙහෙම ලියුවොත් වැරදි. 10 වෙනම 9 වෙනම ලියුවොත් වැරදි පැටියෝ. හරිද? එහෙනම් අපි ඒක ලියන්න ඕනේ එක වචනයක් විදිහට 19. මෙතන මේ තියෙන්නේ හැත්තෑ හය මේ පැත්තෙන් 54 54 සර් කියා දෙන්නම් බැරිම ළමෙක් හිටියොත් මේක කරගන්නේ කොහොමද කියන කාරණය. හැබැයි තව ගණන් වටයක් හදලා. බැරිම ළමෙක් හිටියොත්. අපි හැබැයි ලබන සතිය සෙනසුරාදා අපේ නිබන්ධනය කරනවා. හරි සියලු දෙනාම නිබන්ධනය ලබා ගන්න. ඒ වගේම ජනවාරි මාසෙට මුදල් ගෙවලා තම ඒ කියන්නේ ක්ලාස් එකට ඇතුළු වෙන්න ඒ කියන්නේ ලින්ක් එක දැන් නිබන්ධනය දෙසැම්බර් ගෲප් එකට දාන්න. නමුත් ඊට පස්සේ ක්ලාස් වලට ජොයින් වෙන්න ලින්ක් එක සාමාන්‍යයෙන් මුදල් ගෙවපු ගෲප් එකට කියන්නේ ජනවාරි නිර්මාණය කරන ගෲප් එකට විතරයි තියෙන්නේ. ඒක නිසා මේ ඒකට සම්බන්ධයෙන් මම විශ්වාස කරනවා ඔබට මේ කොහොම අඩු මුදලකට මේක කරගන්න පුළුවන් තරම් විශ්වයන් පහම අමර වෙනවා සතිය දවස් පහ දරුවට පන්ති දෙක තියෙනවා. ගණිතය මවුබස ඉංග්‍රීසි පරිසරය දෙමළ ඒක නිසා පුළුවන් හරි මේක මෙතනින් අපි යන් ඊළඟ වටේට ඒ කියන්නේ වගුව මකන්න එපා මම මෙතනින් මකන්න ලැබුවට ඔයා මෙතනින් දැන් යටට ලියාගෙන යන්න ඔයාට ඉඩ තියෙන නිසා හරි මෙන්න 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 ලියන්න
හරි ඔය පහ ඇති ලියලා ඉවරය මට මැසේජ් එකක් දාන්න ඉවරයි කියලා अरे मंग इतना हर के बेटियो सयुमी इवर हो इवर कटिए हिमाशा नंगिता නවල් ඉවරයි තිසරී නොමින්දී නම් කැම් මොන් කළා නෑ ඒ නිසා මට පේන්නේ නෑ පැඩි ඔයගොල්ලෝ හරි මම දැන් කියලා දෙනවා බැරිම කෙනෙකුට මේ සංඛ්‍යාවක් දුන්නාට පස්සේ බැරිම කෙනෙකුට කොහොමද මේක කියන්නේ කියලා දෙමව්පියන්ට අහන් ඉන්න මේක ලියලා ඉවර වෙනවා හරි 46 මෙන්න අපි වචන දෙක 40 සංඛ්‍යාවක් නාමයක් ලියද්දී ලයන්න ක්ලිය වෙනවා නම් ඒක අනිවාර්යයෙන්ම මූර්ත ජල හරි එහෙනම් 40 ලියනකොට 41 42 43 44 ඒවා ලියනකොට ල මූර්ත ජලිය වෙන්න ඕනි 15 ල මූර්ත ජලිය වෙන්න ඕනි එහෙනම් 40 6 වචන දෙක 6 වෙනම 15 පහ එක වචනය 15 11 ඉඳලා sorry 1 ඉඳලා 20 දක්වා ලියන සෑම සංඛ්‍යාවක්
දක්වා මේ තනි වචන විදිහට ලියවේ. එකේ ඉඳලා 20 දක්වා ලියන සෑම සංඛ්‍යා නාමයක්ම තනි වචන විදිහට පැටියව ලියවෙන්නේ. හරිද? 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 කියලා වචන දෙකක් එහෙම නැහැ එකයි. 18 19 20 අන්න ඊට පස්සේ 21 වෙනකොට 20 වෙනමයි 1 වෙනමයි කියනවා. හරි 21 න් පස්සේ තමයි වචන වලට කැඩෙන්නේ සංඛ්‍යා නාම ලියනකොට. මේක වැදගත්. මේක විභාගයේ ශිෂ්‍යත්ව විභාගයේ දෙවැනි ප්‍රශ්න පත්‍රයේ ගණිතයේ කොටස් ටිකේ බොහෝ දුරට පළවෙනි ප්‍රශ්නේ වෙන්න පුළුවන්. ගණිතයේ කොටස් ටිකේ පළවෙනි ප්‍රශ්නේ වගේ අහනවා මෙතන. එහෙනම් 15 වල හරි. ඊළඟට 56 right 90 අපිට දීලා තියෙනවා. එහෙනම් ලියනවා 90 11 එක්කෝ හරි. එහෙනම් ඔටික හදාගන්න. එහෙනම් සර් මේක මකන්න. හරි. right එහෙනම් සර් ඔයාගේ මයික් එක දැන් ඔන් කරනවා. හරිද? හොඳ බබාලා වගේ කෑ ගන්න නැතුව මේ වැඩේ බලන් ඉන්න. ආයෙත් පස්සේ වරද්දන්න එපා. දෙමව්පියන් චුට්ටක් දරුවන්ට උදව් කරන්න. සාමාන්‍යයෙන් මේ සංඛ්‍යා දන්නේ කියලා කියන්නේ සංඛ්‍යා ඉලක්කම් දෙකක් ආවට පස්සේ ඒක ලියා ගන්න බෑ කියන දරුවෝ ඉන්නවා. හරි. එහෙම දරුවෙක් ඉන්නවා නම් අපි චූටි ක්‍රමයක් පාවිච්චි කරලා බලමුකෝ. මේක සර්ගේම ක්‍රමයක්. මේක හරියයි කියලා මම හිතනවා. මෙහෙමයි. අපි කොහොමත් එකේ ඉඳලා 19 දක්වා 20 දක්වා අපි පාඩම් කරගත යුතුයි. ඒක බොහෝ දරුවෝ දන්නවා. බොහෝම ප්‍රමාණයක් දන්නවා. මෙතනින් එහාට බැරි මෙතනින් එහාට බැරි 21 ඉඳලා 99 වගේ යනකම් දරුවන්ට සමහර වෙලාවට පැටලෙන්න පුළුවන් මේ සංඛ්‍යා. විශේෂයෙන් දැන් මෙන්න මේක 81 දුන්න සමහර අය කියන්නේ 18 කියලා. හරි? එහෙම තියනවා. එන්නේ වාගේ පැටලෙන්න සං තියනවා. ඒක නිසා අපි මෙන්න මෙහෙම වැඩක් කරමු. හරි. මම 20 ගන්නවා මෙහෙම. 20 30 40 50 60 70 පේන්නේ. තඩියක් කුලින් තිබුණේ. විස්ස දැන් පේනවා. 30 40 50 60 70 80 යටම අන්න 90 ලිව්වා. පේන්නේ නැහැ කියලා ඉතමු. 30 40 50 60 70 80 right 90. අපි ඔහොම ලියා ගන්න. ඊට පස්සේ මේ පැත්තේ 1 2 බ්‍රිලියම් 1 2 3 4 5 6 7 8 9. හරි. ඔයාලා බහුතරයක් දරුව දන්නවා 20 30 40 50 60 70 80 90 කියලා ගණන් කරන්න. බොහෝ දෙනා දන්නේ නැත්තේ මේවට සංඛ්‍යා ආපුවම ගණන් කරන විදිය. ඉතින් දරුවන්ට චුට්ටක්
මෙන්න මෙහෙම පොඩි chart එකක් පේන්න ලියලා තියන්න මේ මේක ලියන්න ඔයාලා 20 කියලා මේක ලියන්න 30 කියලා right ඊට පස්සේ මේක ලියන්න 40 හරිද 40 මේක ලියන්න 50 මේ සංඛ්‍යා නාම හැම ලිවීමක් නෙවෙයි හරි නොදෙන්නන දරුවෙකුට කියලා දෙන ක්‍රමයක් 50 මේක 60 අපි කියන්නේ 61 62 63 කියලානේ ඊට පස්සේ මේක 70 මම ලියා කියන්නේ 80 80 වෙන්නේ 80 මේ පැත්ත 90 හරිද ඊට පස්සේ අපි හිතමුකෝ මෙන්න ඔන්න ඔහම සංඛ්‍යාවක් තිබුණා කියලා මගේ වැඩියෝ අපි ඉස්සෙල්ලා ගන්න මේ පහනේ මේ පැත්ත තියෙන එකෙන් තමයි පහ ගන්න. එතකොට පහ තියෙන්නේ මෙතනනේ. ඔන්න පහ එතනින් අරගෙන ඉස්සරහ ඉලක්කම මෙතන. ඒව හඳුන්වන්නේ මේ 50. 50. ඊට පස්සේ 6 යාලුවා මෙතනින් ගේනවා. එතකොට කොහොමද කියන්නේ? 50 ආ 6 සංඛ්‍යා නාමයේ ලේසි 50 6 අපි මෙතනින් එකක් ගත්තා කියන්නේ මෙන්න මෙහෙම එකක් අපිට ආවා කියන්නේ ආ 80 මෙන්න මෙන්න ආ මුලේ ඉලක්කම 8 තියෙන තැන ආ 8 තියෙන මෙතනදී මුලේ ඉලක්කම 8 තියෙන තැනේ අපි කියන්නේ 80 මේ පැත්තෙන් දෙක right එහෙනම් 80 දෙක බලන්න මොලේසිනේ ආ වචන දෙක ලියනවා මේ පැත්තෙන් 80 ආවා මේ පැත්තෙන් 2 ආවා 82 කියලා සංඛ්‍යාව ලියාගත්ත සංඛ්‍යා නාමය. ඔන්න ආයතන බලමු යන්න. ඔන්න ඔයාට දෙනවා මෙන්න මෙහෙම සම් මම මේ ලියන්නේ මේක නොතේරෙන දරුවෙකුට. එන තේරෙන දරුවන්ට මේ වැඩක් නැහැ. බැරිම දරුවෙක් ඉන්නව නම් එයාට මේ මොකක් හරි ක්‍රමයක් මේ කියලා දෙන්න. අපි හිතමුක මෙහෙම උතේ ඔයාට ලියන්නවා කියලා මෙන්න මෙහෙම සංඛ්‍යා නාමයක් මෙන්න මේකේ සංඛ්‍යා නාමය. ඔන්න ඔගේ සංඛ්‍යා නාමය ලියන්නවා කියලා. ඔයා මේක අර 10 20 වගේ පාඩම් කර 20 30 40 50 60 70 80 90 කියලා පොඩි මතකයක් හදාගන්න. ඒක පුළුවන් ඔයා. 10 20 දන්නවනේ ඔයා. ඔන්න මුල ඉලක්කම 4 4 තියෙන තැන අපි කියන්නේ 40. මේ පැත්තෙන් එනවා හය එහෙනම් මොකද්ද 46 ඔයදී 46 කියලා ලියන්න හරි ලේසි යෝක ඔක පොඩ්ඩක් ප්‍රැක්ටිස් වුණාට පස්සේ බැරි දරුවෙකුට පුළුවන් තමන්ගේ දරුවට ලියන සංඛ්‍යා නාමය අමාරු වෙනවා නම් චුට්ටක් ක්‍රමයක් විදිහට මම මේක කියලා දෙන්න යෝජනා කරා හරි අපි හිතමු දුන්නා කියලා පුතේ ඔයාට මෙහෙම ආ නමේ මුලින් නමේ තියෙන මුලින් ගන්න මෙතනින් එහෙනම් නමේ තියෙන්නේ මෙතනනේ ඒවට කියන්නේ අණු කියලා ඔන්න අණු ඊට පස්සේ අරන් තියෙන්නේ මෙතනේ තුන ඉතින් තුන කියන එක මේක හඳුරන්න කිව්වක් දරුවෙක් නම් මේ ඇත්තම නිකන් අපි දරුවන්ව පාස් කරනවා නෙමෙයි ඒක විශේෂ අධ්‍යාපනය ඉගෙන ගන්න ඕනේ දරුවෙක් විශේෂ අධ්‍යාපනය හැබැයි මේ ටික සාමාන්‍ය අපේ පන්තියේ දරුවෙක් දන්නවා 1 2 3 කියන්නේ බැරිම තැනක මම මේ කියන්නේ එතකොට මේ තියෙන්නේ 3 මේ අග ඉලක්කම මෙතනින් ගන්න 3 එහෙනම් 93 ඔය ලියවුවම හරි සංඛ්‍යා නාමය ලියවෙලා 93 කියලා ලියවෙලා ඔයා දන්නෙත් නෑ ලියවෙලා කලක්ම හරි ඔයාට දුන්නා කියන්නකො මේක මේ බලන්න ඔයාට දුන්නා ආ මේක ඔන්න ඔහම එකක් දීලා තියනවා දන්නේ නෑ සංඛ්‍යා නාමය දෙක තියෙනවා ආ මේ පැත්තේ දෙක තියෙන ඉලක්කම් ටිකට අපි කියාගෙන යන්නේ 20 ඔයා ලිව්වා ඒ වචනේ 20 කියලා ඊට පස්සේ මේ පැත්ත දන්නවනේ 1 2 3 4 5 ආ මෙතන තියෙන ඉල 5 ඔයා ලිනවා මෙතන ඉල 5 කියලා අන්න එතකොට ඔයාට 25 කියලා සංඛ්‍යා නාමය ලියනවා හරි ලේසි සරලයි සුගමයි පැහැදිලි හරිද 20 වැඩ අමාරු දෙයක් නෑ එහෙනම් චුට්ටක් අවශ්‍යය වුණා හරිද මෙන්න මේ විදිහට chart එකක් ගන්න හැබැයි අර එකේ ඉඳලා 19 වෙනකන් නම් කවුරුත්
පාඩම් කරලා තියාගන්න ඕනේ. හරි? ඒක ඒකට රටාවක් ගොඩ නගන්න බෑ. එකේ ඉඳලා 19. හරි මේක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ලියා ගන්න. ආ ඔයා දන්නවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ විදියට පොඩ්ඩක් නා නා මම සියර දන්නවා නෑ. අහන් ඉන්න. අහන් ඉන්න. මොමයි ඉන්නේ? දන්නම් කරා. මේ වලියන. අහගන්න කිව්වේ. අනේ පැඩි ඉතින් මයික් එක ඔන් කරොත් බැරේ කරන්න බැරි වෙනවා. අහන් ඉන්න. මේක පොඩ්ඩක් දරුවන්ට නොතේරෙන දරුවෙක් ඉන්නවා නම් මේක පොඩ්ඩක් පේන්න පිටිය ගහලා තියන්න. අපි ගහලා තියනවනේ එහෙම. ඊට පස්සේ මම ඔයාට කියලා දෙන්නම් සෝරි 14 ඒවා මතක තියාගන්න පුළුවන්. ඒක චූටි ක්‍රමයක්. නමුත් මේකත් එක්ක දාලා ඒක මතක තියාගන්න බෑ. ඒක වෙන පැත්තක්. මේක මතක තියාගන්න පුළුවන් ඔයාලට දැන්. හරි. ඊට පස්සේ අපි ඉස්සරහට මේක තව වර්ධනය කළාට පස්සේ 100 ඒවත් දැම්මට පස්සේ 100 200 300 400 500 600 700 800 900. හරිද? බලන්නකෝ. ඒ ටික පාඩම් කරගත්තට පස්සේ දැන් මේ බලන්න. ඒ ටික පාඩම් කරගත්තට පස්සේ මේ බලන්න. අපි පාඩම් කරගන්නේ 100 200 300 400 කියලානේ. එතකොට හස් මෙතන එහෙම කියලා. එතකොට මේ මෙන්න මේ මෙන්න මේක කියවෙන්නේ 700 කියලානේ. 700. ඊට පස්සේ මේක 50. පහ කියවෙන්නේ 50 කියලා. ඊට පස්සේ ඉතින් ඔයා මේක ගන්නවානේ 6. 756. ලේසි. හරිද? ඒක එකකට පොඩි පියවරක් තමයි මෙන්න මේක තමයි ගුණවසරදී අපි ඉගෙන ගන්නෙ. හරි? ඒක තමයි ලේසි. හරිද? ඒක නිසා 756 ක්‍රමේ අල්ලගන්න. මේවා අපි ඊළඟ දවසේ කතා කරමු පුතේ. මුංචි තැනින් පටන් ගන්නවා. එක පාට සමහර අය ගොඩක් අය හිතනවා මේ අනේ දැන් ආව දෙක වසර ඇති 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 කියලා. නෑ. 1-2 පන්ති තමයි ශිෂ්‍යත්ව විභාගයේ තීරණාත්මක පන්ති. ඒකෙන් තමයි ළමයා හදන්නේ ඕනි තැනට. හරිද? 1-2 පන්තිය උගන්වනවානේ අර නෑද සම්බතතාවයෙන්. දෙමව්පියෝ දන්නව ඇති. තාත්තගේ අම්මා කවුද? අම්මගේ තාත්තා කවුද? අම්මගේ තාත්තට අපි කියන්නේ කොහොමද කියලා උගන්. ඒක තමයි විභාගයේ දහන්නේ කුමාරගේ මමගේ එකම පියාගේ එකම පුතා කවුද කියලා අහන්න. ශිෂ්‍යත්ව පේපරයක් කරන් බලන්න. එනා 1-2 පන්තිවලදී ඔයා හදනවා. ඒක නිසා 1-2 පන්ති තමයි තීරණාත්මක. 4-5 3-4-5 පන්ති කියන්නේ අර කරුණු මේ තියරි ටිකක් උගන්නලා ඒක පාඩම් කරගෙන යන ගමන. හරි? 1-2 පන්ති තීරණාත්මකයි. මේවා ඉලක්කම් මේ විදිහට ලියන්න ඕනි කොහොමද? ඒව අහන්න. හරි මං හිතනවා කාලය ඇති කියලා. මොකටද මං අහන්නේ සර්? හරි දැන් මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් අහන්න. බඩගිනිද? සින්දුවක් කියමුද? ගණන් වලින් සින්දුවක් කියන්න දන්නවද? ගණන් සින්දුවක් නෑ. අයියානේ 1-2-3 කියලා 4ට ගනිමු. දන්නේ නැද්ද මේක? ඕ 10 20 30 40 50 60. එහෙම පුංචි පුංචි සින්දු තියෙන්නේ අනේ. හරි කැමති සින්දුවක් කැමති කෙනෙක් දැන් කියන්න. කැමති සින්දුවක්. ලස්සන සින්දුවක් වෙනවා. අලුත් සින්දුවක් අලුත් අවුරුදු දවසේ.
පුංචි වෙලාවක් තව තියෙයි. ගණන් සිල්ලුවක්ද සර්? අසිනී මොකද පැඩියෝ? ආ කලත් මපියා. ගණන් සිල්ලුවක්ද? ඇහුන්නේ. ගණන් සිල්ලුවක්ද? ආ ගණන් සිල්ලුවක් හරි කැමති සිල්ලුවක්. ඔයා ගණන් සිල්ලුවක් දන්නා නම් එක කියන්න පුළුවන්. වහලගේ දෙර තුන් දෙනයි උඩ දෙර තුන් දෙනයි අපේ ගෙදර තුන් දෙනයි තුම්බලේම නව දෙනයි එයේ තියෙන ගණන් සිද්ධුව මහල ගෙදර තුන් දෙනයි උඩහ ගෙදර තුන් දෙනයි අපේ ගෙදර තුන් දෙනයි තුම්බලේම නව දෙනයි ඔය තියෙන කලත්ම ගණන් සිද්ධුව ඒකනේ තව කෙනෙක් දෙන්න බලන්න ගණන් සිද්ධුව සයිම කියමු ගණන් සිද්ධුව अरे अरे गमिका किए ना दिलुम किया Bye.